අරගෙන ඇවිල්ලා මං ඔයාලට පොඩි ගණන් පාඩමක් උගන්වන්න තමයි යන්නේ බෝලෙකින්. එහෙනම් මේ අපි ගණන් පාඩම කෙලින්ම ඉගෙන ගමු. Let's go cameraman. මං අද කැමරාවෙන් කැප්චර් කරන්න යනවා යන්නේ සිද්ධිය. හිතන්නකො ඔන්න දැන් ස්ලෝ මෝෂන් මේක කරලා පෙන්නනවා. දැන් අපි හිතමුකෝ මේ කෙල්ල කියලා. මං මේ කෙල්ලට කියනවා ඔන්න පුතා නව වරක් හත කියලා මේ බෝලේ එයාගේ අතට දානවා. ඔන්න දැන් බෝලේ ඕම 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 එයාගේ අතට එනවා. බෝලේ අල්ලගන්නේ උත්තරේ කියලා. නව වරක් හත 63යි කිව්වා. බෝලේ අල්ලගත්තා. බෝලෙත් අල්ලගෙන උත්තරෙත් කිව්වොත් එයාට දෙනවා ලකුණු 10ක්. බෝලේ විතරක් ඇල්ලුවොත් ලකුණු 5යි. උත්තරේ විතරක් කියලා බෝලේ මිස් වුණොත් ලකුණු 5යි. ඉතින් බෝලේ දාන්න යන්නේ කොල්ලා. අපිට නව වරක් චක්කරේ පට්ට වැදගත්. ගොඩක් වෙලා ළමයින්ට ටිකක් අමාරු වෙන පොඩි අභියෝගයක් වෙන චක්කරයක්. හරි. එහෙනම් නව වරක් හත කීයද? 63යි නියමයි. චක්කර පොත් පහන්න. චක්කර පොත් පහන්න.